අයිබෝවන් අපි ඉස්සල්ලාම අද ගන්න ඕනේ අපේ ෆෝන් එකේ boot loader එක unlock කරගන්න ඕනේ. මේකට ඉස්සල්ලාම යන්න settings වලට ගිහිල්ලා යටම තියෙනවා about phone එක. එතන පල්ලෙහාම build number කියලා එකක් තියෙනවා. ඒක 7 පාරක් විතර එක දිගට touch කරන්න. ඊට back කරලා බලපුවාම අපිට පෙන්නනවා අලුතෙන් developer options කියලා මේවක් ඇවිල්ලා තියෙනවා. මම මේක කලින් on කරලා තියෙන්නේ. ඒ නිසා මට මේ විදිහට පෙන්වන්නේ. ඔයාලගේ අලුත් option එකක් පෙන්නන. එතන ගිහිල්ලා අපි ඉස්සල්ලාම OEM unlocking කියන එක on කරන්න ඕන. එතකොට මෙතනදී password එක ගහන්න එනවා වගේ ආන් එක දාලා enable කරන්න. ඊට පස්සේ USB debugging on කරන්න ඕන. මෙතනදී message එකක් අහනවා ඒකත් okay කරන්න. අන්තිම වෙනම මෙතන advanced reboot කියලා තියෙන එක ඒක on කරන්න. හරි. දැන් යන්න phone එකේ home එකට ගිහිල්ලා phone එක අපි reboot කරන්න ඕනේ. reboot කරද්දී boot loader එකට reboot කරන්න. හරි. එතකොට අපිට ඇట్లా මෙන්න විදිහට fast boot mode කියලා. දැන් phone එක computer එකට connect කරන්න. මම පල්ලා description එකේ දාලා තියෙන file එක download කරගන්න. එතකොට අපිට හම්බ වෙනවා platform tools කියලා zip file එක. මේක අපි C drive එකට මම මේ විදිහට copy කරගන්නවා. හරි. ඊට පස්සේ මෙතන මම right click කරලා මේක extract කරගන්නවා. yes කරන්න. හරි. දැන් අපි මේ folder එක ඇතුළට ගිහිල්ලා එතන උඩ address bar එකේ cmd කියලා type කරන්න. එතකොට අපිට මේ විදිහට cmd open වෙනවා. මෙතනදී දැන් අපි ගන්න ඉස්සලා fast boot devices කියලා ගහන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන් phone එක connect වෙලා තියෙනවද කියලා හරියට computer එකට. මෙතන මේ serial එක වැටෙනවා. ඒ serial එක හරියට check කරන්න connect වෙලා නැත්නම් එහෙම serial එක වැටෙන්නේ නැහැ එතෙන්. ඊළඟට fast boot OEM unlock කියලා ගහන්න. එතකොට phone එක reboot වෙනවා. මෙතනදී phone එක reboot වෙද්දී අපෙන් අහනවා මෙතනදී මේ අපේ data wipe වෙනවා කියලා. ඒක yes කරන්නද කියලා. එතකොට එතන yes එක දෙන්න. එතකොට phone එක සම්පූර්ණයෙන්ම reset වෙනවා. ඊට පස්සේ restart වෙනවා මේ විදිහට. අපි මුලින්ම අර setup එක කරගන්න ඕන නිසා මම මේ ටික ඉක්මනට යවන්නම්. මේ විදිහට මම ඉක්මනට phone එක setup කරගන්නවා. හරි මම setup කරගෙන ඉවරයි phone එක. දැන් අපි ආයෙ settings වලට ගිහිල්ලා ඒකේ about device එකෙන් build number එක ආයෙ tap කරලා අර විදිහට developer options වලට ගිහිල්ලා USB debugging එක on කරන්න ඕනේ. ඒ වගේම advanced restart කියන එක. හරි. දැන් ඊට පස්සේ තියෙන අපිට TWRP install කරන්න. මෙතනදී දැන් ආයෙත් අපි phone එක reboot කරන්න ඕනේ. boot loader එකට restart කරන්න boot loader එකට. හරි fast boot mode එකට ආව phone එක. දැන් අපි cmd එකට ගිහින් ආයෙත් අර විදිහටම cmd open කරලා එතන ආයෙත් අපි check කරන්න ඕනේ fast boot devices කියලා ගහලා phone එක හරියට connect වෙලා තියෙනවද කියලා. හරි. දැන් ඊළඟට fast boot කියලා දාලා space එකක් තියලා TWRP file එක drag කරලා cmd එකට drop කරන්න. මේ විදිහට drag and drop කරන්න. ඊට enter කරන්න. හරි. එතකොට හරි phone එක boot වුණා. දැන් TWRP install වෙලා ඉවරයි. හරි. එහෙනම් තවත් දවසක හමු වෙමු.